සල්ලි හම්බ කරන එක කලාවක් නම් ඒක පාලනය කරන එක විද්‍යාවක්. අද අපි කතා කරන්නේ ඔබේ සාක්කුව වගේම ඔබේ හිතත් ධනවත් කරන රහස් තුනක් ගැන. ප්‍රකට ආයෝජක පීටර් ලින්ච් පෙන්වා දෙන විදියට ධනවත් වෙන්න නම් ඔබ මුලින්ම මුදල් වැඩ කරන විදිය ඉගෙන ගන්න ඕන. Learn to earn කියන්නේ ඒකයි. ආයෝජනය කියන්නේ සූදුවක් නෙවෙයි. ඒක නිවැරදි දැනුම මත පදනම් වූ ගමනක්. ඔබ අතේ තියෙන හැම රුපියලක්ම අනාගතයේ ධනය බවට හරවන්නට පුළුවන් බීජයක් කියලා මතක තියාගන්න. නමුත් දැනුම විතරක් මදි. ඇන් ජර්ෂ් පවසන පරිදි විශ්ව ශක්තිය, ඒ කියන්නේ කොස්මික් එනර්ජි එක ඔබේ සහායට ගන්න. ඔබ ධනය සහ සාර්ථකත්වය ගැන ධනාත්මක තරංග නිකුත් කරන විට විශ්වය ඒ සඳහා ඔබට අවශ්‍ය අවස්ථාවන් සහ පුද්ගලයින් ඔබේ ජීවිතයට ආකර්ෂණය කරලා දෙනවා. ඔබ අද හිතන දේ තමයි හෙට ඔබේ අනාගතය වෙන්නේ. ඉගෙන ගන්න, විශ්වාස කරන්න සහ කැපවීමෙන් වැඩ කරන්න. මේ තුන එකතු වුණු තැන පරාජය වෙන්න බෑ. එහෙනම් අපි මේ බාසතී අවකාශය තුළ අපි එකට දිනමු.